Hello, my dear kids. Today teacher has brought you another new English lesson. Actually, this is going to be a reading lesson. hari අපි දැන් ටීචර්ත් එක්ක read කරන්නයි යන්නේ. ඔන්න read කරන්න කලින් ටීචර් අම්මලා තාත්තලාට පොඩි දෙයක් කියන්න ඕනේ. අපි මේ read කරන්න use කරන්නේ 3-letter words. ඒ කියන්නේ හැම වෙලාවෙම අකුරු 3ක වචනයක් තමයි බබාට read කරන්න හම්බ වෙන්නේ. ඒ වගේම තමයි අපි read කරන්නේ CVC words. ඒ කියන්නේ consonant, vowel, consonant. අකුරු යන්නේ ඒ පිළිවෙලට යෙදුන වචන විතරයි බබාලට read කරන්න දෙන්නේ. ඒ වගේම 3-letter words read කරනවා කියලා අපි කිව්වහම හැම 3-letter word එකක්ම මේකට අයිති වෙන්නේ නැහැ. අපි උදාහරණයක් විදිහට the the කියන word එක ගත්තොත් ඒක අපිට 3-letter word එකක් වුණාට phonics sounds use කරලා read කරන්න බැරි word එකක්. ඒ වගේ words වලට අපි කියනවා sight words කියලා. අපි ඒවා පස්සේ තමයි බබාලට කියලා දෙන්නේ. මුලින්ම අපි phonetics use කරලා කියවන්න පුළුවන් මේ වගේ සරල වචන තමයි බබාලට දෙන්න ඕනේ. එතකොට මම අද puzzle එකක් විදිහට තමයි මේ words බබාලට කියවන්න උගන්වන්න හදන්නේ. එතකොට ඔයාලට පේනවා මගේ ගාව දැන් cat කෙනෙක් ඉන්නවා. එතකොට මේ cat කියන්න ක ඇට අපි එහෙමයි සවුන්ඩ් කරන්නේ. කොයිම වෙලාවකවත් CAT කියලා අකුරු වල නම් කියන්න එපා. එතකොට බබාලට රීඩ් කරන්න අමාරුයි. එතකොට ඔයාට පේනවා ඇති මම consonants අකුරු වලට ක ට ඒ දෙන්නම consonant. consonants වලට use කරලා තියෙනවා blue color. මෙතන මැද තියෙන ඈ එහෙම නැත්නම් අපේ vowel letter එකට මම හැම වෙලාවෙම use කරලා තිනවා red. ඒකට reason එකක් තියෙනවා. මොකද ඒක තමයි ලෝකේ තියෙන standard එක moving alphabet එකක. හරි. ඉතින් අපි ඒ ඔක්කොම ටික හිතේ තියාගෙන තමයි බබාලට මේ reading activities කරන්න ඕනේ. හරි. දැන් මම හිතනවා UKG බබාලට මේ වෙනකොට අපි මුළු alphabet එකේම තියෙන හැම letter එකකම phonic sound එක කියලා දීලා තියෙනවා. එතකොට බබාලට phonic sounds මතක නැත්නම් අම්මා ඉස්සෙල්ලම මෙන්න මේ වගේ තනි අකුර අරගෙන අපි මේ ටික පැත්තකින් තියමු. තනි අකුර අරගෙන බබාට ෆැමිලියර් කරන්න. ක okay a this one is t okay. දැන් එහෙම අපි මුලින් අකුරු 3ක් විතරක් ගමු. ඊට පස්සේ බබාට මේ විදිහට ඒ අකුරු තුන එකතු කරාම picture එකක් හැදෙනවා. එතකොට බබා අනිවාර්යයෙන්ම picture එකේ තියෙන animal ව නැත්තම් ඒ දේ අනිවාර්යෙන් අඳුරනවා. එතකොට බබාට ඔයා කියලා දෙන්න. ක ඇට cat ක ඇට cat. එතකොට යාට cat කියලා මුළු වචනෙම කියන්න උදව් වෙනවා මෙන්න මේ picture එක. right. එතකොට අපි දැන් ඔන්න first word එක ඒ විදිහටයි කියවන්නේ. ඊළඟට අපි ගමු second word එක. මෙතන මගේ ගාව තියෙනවා තවත් letters 3ක්. හැබැයි මම මේ වෙලාවේදී introduce කරන්නේ එක අලුත් අකුරයි. නේද? අපි දැන් already at we know those letters. right? We only have to learn b. All right? So bat bat. Okay? එතකොට මේ තියෙන්නේ vowel letter එක යෙදුන වචන දෙකක්. එතකොට බබාලට මේ දෙක words දෙක පුළුවන් නම් දැන් මම හැම vowel එකටම words දෙක ගානේ තමයි මෙතන පෙන්නන්නේ වීඩියෝ එකේදී. එතකොට අම්මලාට පුළුවන් මේකේ පළවෙනි letter එක change කරලා. ඒ කියන්නේ mat වගේ පළවෙනි letter එක විතරක් change කරලා ඔයාලට තව ගොඩාක් වචන බබාලට කියලා දෙන්න පුළුවන්. එතකොට මම වීඩියෝ එකේදී introduce කරන්නේ හැම එකටම වචන දෙකක් ගානේ. Okay, now here we have another 2 words. Okay, this is net. හැම වෙලාවෙම e අකුරේ sound එක e කියලා තමයි බබාලට කියලා දෙන්න ඕනේ. a okay. jet jet
එතනත් බලන්න මම මුලින් කියලා දුන්න බබාලට කියන sounds දෙක තියෙනවා, but I only defer the first letter. Okay? N, J. Right. So ඉතින් කොයිම වෙලාවකවත් අකුරු වල නම කියන්න එපා. N, E, T. Don't say like that way. Just use the phonic sounds. Once the kids are familiar with A and A, we can move on to E. Okay? Where we have P, E, N. P, E, N. What do we have here? Pin. Pin. Next word. P, E, G. P, E, G. Pig. Alright? Now when you're giving these puzzle pieces to the kids, you just can jumble them. Right? Mix them together. Then ask the kid to arrange them in order. Okay? So the kid will arrange the picture and then encourage him to read. P, E, G, pig. P, E, N, pin. So always I think it would be a very great help that the red letter comes in the middle and the two consonants or the two blue letters come on either side. Okay? Now let's look at the next couple of words for O. O. O sound. Alright? So T, O, P. Top. P, O, T. Pot. Alright? Now let's look at next couple of words. Right? S, A, N, sun. B, A, N, bun. Alright. So make sure you teach your kid U sound is A. A. It's not U, but it's A. Okay? S, A, N, sun. B, A, N, bun. Alright. So it takes time. මම දැන් අම්මලාට කියන්නේ අපි මේවා උගන්වනකොට අපිට ටිකක් කාලයක් ගත වෙනවා. ඔයා සතියක් විතර ගන්න. මෙතන මම words 10ක් කියලා දුන්නා. මම මේ words ටික තෝරගත්තේ බබාලට එක ළඟ එක විදියට සරලව ප්‍රොනවුන්ස් කරන්න පුළුවන් words 10ක් තමයි මම තෝරගත්තේ. එතකොට ඔයාලටත් පුළුවන් මේ වගේ print out එකක්ම අවශ්‍ය නැහැ. අතින් ඇඳලා හරි මේ ක්‍රියාකාරකම කරන්න. එතකොට අලුත් වචන වලට යන්න කලින් බබාට මම දැන් කියලා දුන්න words 10 හොඳටම පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම කිව්වා වගේ අපිට එක එක families වලට ඒ කියන්නේ a n වලින් ඉවර වෙන ඒවා at වලින් ඉවර වෙන words o n වලින් ඉවර වෙන words ඒ වගේ එක එක families වලට අයිති words කියලා දෙන්න. හරි. එහෙනම් මං හිතනවා මේ week එකේ බබාලට මේ reading activity එක අමල පුරුදු කරයි කියලා. Okay, goodbye.